සිය දෙමව්පියන්ගෙන් සහ පවුලෙන් දායාදයක් ලෙස ලැබුණු කලා හැකියාව අනාගතයට ගැලපෙන පරිදි නව්‍යකරණය කර සමාජ මාධ්‍ය ඔස්සේ වඩාත් ලෙන්ගතු පරිදි සිය ප්‍රේක්ෂකාගාරය වෙත යොමු කළ මේ සුඳුරු යුවතිය ශනුද්‍රී ප්‍රියසාද් කැලේන් පොපියුලර් අවෝඩ්ස් 2025 අති උත්කර්ෂවත් සම්මාන රාත්‍රියේ සමාජ මාධ්‍ය සලකුණට හිමි විශිෂ්ට සම්මානය අභිමානයෙන් පිදුම් ලබන වගයි. හරිම ආදරෙන් ආරාධනා කරනවා වේදිකාවට ඩයස්ගේ නංගිට. ඩයස්ගේ නංගි ශනුද්‍රී ප්‍රියසාද්. වර්ණවත් රාත්‍රියක්. මම හිතන්නේ වර්ණ ගැන්වෙන්නට සුදුසු ඇය අද කැලේන් පොපියුලර් අවෝඩ්ස් 2025 මෙලෙස ඩිජිටල් කැටගරි එකේ පළවෙනි සම්මානය දිනා ගනු ලබනවා. ඇත්තටම ඩයස්ගේ නංගි මාර ලස්සනයිනේ. ඉතාමත් ආදරයෙන් නැවතත් අපි අත්පොළසන් නාදයක් ලබා දෙමු ඇයට. මගේ හිතනවා අද රාත්‍රියේ ශනුද්‍රිගේ ෆෑන්ස්ලාට නම් හොඳ ආරංචියක් වෙයි මේක. මොකද ඒ වගේ වෙන්න උත්සාහ කරන කට්ටියට ඒ සම්මාන හරි වටිනවා අද රාත්‍රියේ. හොඳයි, මේ ළඟ සම්මානය.